අද අපේ මාධ්‍ය හමුවේ මම ප්‍රධාන කරුණු කිහිපයක් ඉදිරිපත් කරන්න ඊට පස්සේ ඔබලාට අවශ්‍ය ප්‍රශ්න මා වෙත යොමු කරන්න පටන් ගන්න කලින්ම කියන්න කැමති අපි අතිශයින්ම කනගාටුවටපත් වෙනවා මහින්ද සිරිවර්ධන භාණ්ඩාගාර ලේකම්තුමාගේ ජීවිතයට ඔහුගේ පවුලේ දරුවන්ගේ ජීවිතයට අනතුරක් වෙයි කියලා ඔහු පොලිසියට මොකද ආරක්ෂක අමාත්‍යාංශයේ ලේකම්ට පැමිණි ලක් කරා කියලා අද සත්‍යන්ත පුවත්පත්වල තියෙනවා ඒක කිසිසේත්ම විය යුතු කාරණාවක් නෙමෙයි රට බංකොලොත් වීමේ පාර්ලිමේන්තු කමිටුවට කබ්‍රාල් විසින් ඉදිරිපත් කරන ලද චෝදනා නිසා ඔහුගේ ජීවිත තර්ජනය සම්බන්ධයෙන් ඔහු කතා කරලා තියෙනවා මම මේ අවස්ථාවේදී කියන්න කැමතියි අපි සම්පූර්ණයෙන්ම ඒ නිලධාරී තුමා සමග මේ අවස්ථාවේදී ඉන්නවා කිසිම වෙලාවක දේශපාලනඥයන් විසින් විනාශ කරපු මේ රට මේකට හේතුව මේ මහින්ද සමරවීර මහින්ද සිරිවර්ධන භාණ්ඩාගාර ලේකම්ගේ පිටින් ඇරීම සම්බන්ධයෙන් මේ කරන පහත් නීච ක්‍රියාවලිය අපි හෙලා දකිනවා රජයේ නිලධාරීන් ඉන්නේ දේශපාලනය කරන්න නෙමෙයි महेंद्र सिरिवर्धन वृत्ति महाबैंक मुदलमाचांसेट नंदलाल वीरसिंह महाबैंक अधिपति तमाय मे चोदना Bankruptcy. And it has nothing to do with Mahinda Sirivardhana second to the treasury. I mean, are you going to tolerate this nonsense? Certainly, this cannot be accepted. So we just want to mention here that we will stand fully with the secretary of the treasury because he was doing a job that he was supposed to do. To say that we had $3 billion in reserves and therefore a certain interest payment could have been made on such and such a date and it was not done perhaps because of some conspiracy is unacceptable. The IMF knows this extremely well. The IMF told us directly to our face that they have been working in multiple countries over the years and never seen a country that went to the brink of bankruptcy before approaching them. They said they had never seen a country whose reserves were totally depleted. Hari IMF ekak api heta hambunawa api me prashne gannawa mokada oun apita kiwwa ratawal ganaka weda karala thiyena kisima dawasaka dakala naha kiyala me wage इरेस्पॉन्सिबल वर्किंग राहित वेडकरपु राजा मुकद विदेश संचित बिंदु अट मेन अत्यावश्यम डॉलर मिलियन तेहकट तक अनक महाबैंक राजे मे जातंत्र मूल आर मुद साकर मे लास्ट अतिपूर्ण हेम वर्किंग विरहित वेडकरपु किसी वाट ओन दिल अपिट ओन औवृद्धक हम कि अवधान यमु करना मेवागे
ब्लेम पे पास कर वरद पटवा पार्लिमेंट कमिटी पाविच करना एक अतिशय वरदी एक हेलादाकी युतम इध अपट पे मुकदमे कमिटी करना सुधुन का यदाट को कांडा अरे रट बंकोल गोटाबे राजपक्ष टैक्स का पोहरता कुछ महिंद श्रीवर्धन आई नंदलाल वीर सिंह एक तो बेला कुमार अरे तीन एक दडिव आईएमएफ दडिव की करुणाकर मे वगे देवा सिद्ध वेडती अंडे पा करुणाकर साकाचा करना को मैं पहली कर ला देना था अभी मैं पीली बांधे में मुंदिन बलाग नहीं ना इस सारे मुकदमे में नहीं गिरा मैं देवनी कहा था मैं तमाई आईएमएफ का किया ना वा मैं दूसरे वंचाओं हो रखा मा नवता नता मैं उनके बैठे पीली ना इस सारे डाल के नहीं आने बैठे तो कालिम की दे टॉक्ड अबाउट करप्शन वल्नरेबिलिटीज अरे अपने मतकाय मंगिता ने लोक बैंक सलिदूना पोहरकांड ये पोहरकांड कॉन्ट्रैक्ट टेंडर क्रियात्मक प्रोक्योरमेंट लोक बैंक कांडा से मुकद बायुना कलिंग वगे मे प्रोक्योरमेंट होरकान सिद्ध वेगी अरे ध्यान मुकदमेला ऑडिटर जनरल की है वा विसी एक विसी देख काले अल्लास दापु नाडुवलिंग सीट हटा किलास कर गए हलु सीट हटा इधर पास से पावत तो पुनाडुवल हलु माहिता ने सीट हटता है वगैरह आशुओं के डबडा हमें ये हुआ पाराद में विकर का दिन तुम हाँ ना मुकाद्दे में कितने हो मगे इधर पास इलास कर का तो नाडुवलिंग की अपने वधर आय दाला थी ना मैंने कहा आईएमएफ का किया ने करप्शन वल्नरेबिलिटीज वलेट तितत्यान राज्य क्रियात्मक वेन्नी नेत्ता तमांगे वडपिलिवल इसराट आरंगन्न बैक किया राइट वी आस्क इट आईएमएफ आर यू सैटिस्फाइड विद दिस आर यू सैटिस्फाइड दैट द गवर्नमेंट इज टेकिंग सफिशिएंट एक्शन टू स्टॉप एलिमिनेट द करप्शन वल्नरेबिलिटीज दैट यू मेंशन इन ब्लैक एंड व्हाइट in the document when you started negotiations with the government. We are disappointed with the IMF that they are not living up to what they said. They have to. Corruption is everywhere. It's actually getting more than it is getting less. Are you just going to say okay, be corrupt, so we are still going to continue to support your program, right? At the same, kanagadu daayakai. Jatantra moolara mudata api kiyannone. Taman walk the talk. Katha karapu de evida karana. IMF must walk the talk. There is no point in saying we are against corruption. There are multiple corruption vulnerabilities that need to be, those holes need to be plugged if you are not doing anything. Right? See no evil, hear no evil. Right, that is not acceptable. इतो बोले मैं दूषण है वांछा बैठे पीली वेला दूषण वांता नवता ने बैठे पीली वेला अड़ाल वेला एके रोता वाला हुलाम बास सला तीन अगता वक्त हमाए मैं ओरिजिनल क्या है आदर मैं वो के वार्ता आ रही है ना हारसिया पाना हाकड़े वाला अल्लास කොමසාරිස් එකේ පුරප්පාඩු තියනවලු කොහොමද අල්ලන්නේ ටයර් කපලා වාහනේ හරි මේ බැටරියේ කේබල් එක ගලවලා හරි පෙට්‍රල් ටැංකිය යටින් හිල් කරලා දුවයිද කාරේ හරි එහෙම වැඩක් තමයි වෙලා තියෙන්නේ මේ ඔක්කොම ඇස්සේ ජනතාව මේ ගැන කතා කරන එක නවත්තන්න जनाधिपति
මේ වැඩේ අනලා හරි ඊට පස්සේ පොහොට්ටු කාරොත් එක සෙට් වෙලා මේ වෙන මිනිසුන්ගේ කරපිට මේ බ්ලේම් එක දාන්න හදලා මිනිස්සු ඒව ගැන කතා කරනකොට මිනිසුන්ගේ කටවල් වහන්න ජනාධිපතිවරයා උත්සාහ කරනවා නම් අපි ජනාධිපතිවරයාට අභියෝග කරනවා එන්න මේ සටනට මේවත් එක්ක මොකද වෙන්නේ කියලා බලමු අනිත් එක මේ අද මේ ප්‍රජාතන්ත්‍රවාදී සමාජයේ හරි මේ මේ මොනවාද කොමිෂන් සභාපත් කරනකොට දැන් ඒ කොමිෂන් සභාපත් කරන්නේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා මේ මණ්ඩලය හරහා ඒ කියන්නේ කොන්ස්ටිටියුෂනල් කවුන්සිල් එක හරහා එතකොට තමයි අවම වශයෙන් හෝ ස්වාධීනත්වයක් තියනවා කියන එක ජනතාවට ඒත්තු ගන්නන්න පුළුවන්. දන්නවද මේක? මේක පත් කරන්නේ කොන්ස්ටිටියුෂනල් කවුන්සිල් එක හරහා නෙමෙයි. මේක පත් කරන්නේ ජනාධිපතිවරයාගේ අභිමතයට. ජනාධිපතිවරයා පත් කරන්නේ කොමිසමේ සමාජික ජනාධිපතිවරයා තමයි ඒකේ සමාජිකයන් අතර එක්කෙනෙක්ව සභාපති කරන්නේ. කොන්ස්ටිටියුෂනල් කවුන්සිලය මේක නෑ. පස්සට යන්නේ ඒකාධිප්‍රකෘති ක්‍රමයකට යන්නේ. හරි. එතකොට මේවා සත්‍ය තීරණය කරන්නේ ජනාධිපතිවරයා විසින් පත් කරන සභාපති කොමිටියයි කොමිටියයිලු. සත්‍ය. එහෙමනම් අපි කැමැති අහන්න මහින්ද සිරිවර්ධනද සත්‍ය කියන්නේ නිවාඩ් කබ්‍රාල්ද සත්‍ය කියන්නේ කියන එක හොයලා බලන්න පුළුවන්. මේ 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 කොමිසම එහෙම තිබ්බනම් කියන්නේ නිවාඩ් කබ්‍රාල් තමයි අත කියන්නේ කියලා. හරි. මොකද මේ මේකට හේතුව තමයි කණ්ඩායම් සුදුහුණු ගාලා කටවල් වහලා යකඩ බූට් එකෙන් ජනතාවගේ ප්‍රජාතන්ත්‍රවාදය උල්ලංඝනය කරන්න. මෙහෙම අපිට හොඳට මතකනේ පාර්ලිමේන්තුව අපි හිටියානේ. හරි මමම කොච්චර වාද විවාද කරාද එවකට රජයත් එක්ක. කරුණාකරලා අත්ත කියන්න. ඔය කියන බිලියන් 3000 නැහැ ඩොලර් සංජිති. බිලියන් 500ක්වත් තියනවාද කියලා අපි දන්නේ නැහැ. හැබැයි දිනපතා බොරු කිව්වා. දිනපතා රට නොමගහැරියා. දිනපතා පාර්ලිමේන්තුවේ මේ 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 වැරදි තොරතුරු ඉදිරිපත් කරා. දිනපතා කරලා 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 අන්තිරට බංකොලොත් වෙනකම් මේ වැඩේ කරා. හැබැයි දැන් කියනවා අපි දාන කොමිෂමෙන් තමයි ඇත්ත නැත්ත තීරණය කරන්නේ. මේක විහිළුවක්. හරි. ඉතින් මම කියාගෙන ආවේ මොකද්ද මේ වෙන්නේ කියන්නේ. හරි මොකද්ද මේ වෙන්නේ? හරි. ඔව් ආර්ථිකය ගොඩනගන්න ඕනේ කතාව ඇත්ත. ඔව් යම්කිසි ස්ථාවරයක් තියෙනවායි කියන කතාව යම් සත්‍යතාවයක් තියෙනවා මම ඒ ගැන පැහැදිලි කරන්නම් නමුත් නමුත් එහෙම කියලා මිනිස්සුන්ව සම්පූර්ණයෙන්ම යට කරලා කුඩු කරලා විනාශ කරන්න ඉඩ දෙන්න අපි සූදානම් නැහැ. අපි සූදානම් නැහැ. හරි. අපි එකට සූදානම් නැහැ. අනිත් එක අද තියෙන ගැටලු දෙකක් සම්බන්ධයෙන් දැන් අලෝක වියොන් ගැන අද බොහෝ කතා කරනවා. මොකද අලෝක වියන්ට වෙලා තියෙන්නේ යන එන මන්නේ. ඒ අහිංසක මිනිස්සුගේ ඇස්වැන්න ගන්නකොට ඊට පස්සේ කියනවා එහෙමනම් ඩියුටිය වැඩි කරන්න කියලා ආනයන කරන අලවල හැබැයිව කරනකොට කට්ටිය ගෙනල්ලා වෙයාහවුස් වල ස්ටොක් කරගෙන ඉවරයි. අල ගොවියට යන්නේ නම් නැහැ. ඒ මිනිස්සුන්ට අල ටික විකුණ ගන්නත් බෑ. හරි සමහරු අල ටික මේ පොළොවෙන් ගන්නෙත් නැහැ එහෙම තියෙනවා. හැබැයි ඒ අතර වාරේ අපි පටන් ගත්ත දඹුල්ලේ ලංකාවේ පළවෙනි උෂ්ණත්වය හා තෙතමනය පාවිච්චි කරන තෙතමනය පාලනය කරන මෙට්‍රික් ටොන් 5000 පළවෙනි කෘෂි ගබඩාව තාම වේලෙනවා. ගෝඨාභය රාජපක්ෂ ආපු දවසේක නැවැත්තුවා. දැන් රනිල් වික්‍රමසිංහත් ඇවිල්ලා අවුරුද්දක් පහුවෙන. ඉන්දියන් මහ කොමසාරිස්වරයා යනවා එතනට. ගිහිල්ලා ආනවා. මොකද්ද මේ කරන්නේ? ඒක අපිට දීපු තෑග්ගක්. නිකන් දීපු සල්ලි.
හරි ඇයි මේක ඉවර කරන්නේ නැත්තේ ලුණු ගොවියන්ට අල ගොවියන්ට මේක අත්‍යවශ්‍යද හරි මේක පළවෙනි පයිලට් එක හැටියට මේක පටන් ගත්තේ අපේ ප්ලෑන් එක තිබුණේ වැලිමඩ පැත්තේ හරි ඊළඟට ඒ ඒ ඒ භෝග වගා කරන ප්‍රදේශවලින් මෙව නෙට්වර්ක් එකක් හදන්න බලන්න ප්ලෑන් එක හරි හැබැයි ඒක ඉවර කරන්නේ නැහැ ඉවර කරන්නේ නැහැ අනන්ත ආනයනය කරන අල මුදලාලිලාට කෝටි ගණන් හොයා ගන්න අවස්ථාව රජය ලබා දෙනවා අහිංසක වැලිමඩ අපුතලේ පැත්තේ බණ්ඩාරවල පැත්තේ අලබුවියන්ට කන පැලෙන්න ගහනවා ඇයි මෙච්චර දෙයක් කරන්න බැරි අනිත් පැත්තෙන් බලන්න වීගොමියට මොකද වෙලා තියෙන්නේ කියලා අද කීයේද කීරිසම්බ 300 ගන්න 260 ගැසට් එක මොකද වෙලා තියෙන්නේ 80ට විතර ගත්ත කීරි සම්බා දැන් අමරලා 300 කාණකට විකුණන ගොවියොන්ව මුලා කරා ගොවියොන්ව මුලා කරලා ඒ කට්ටියට කීරි සම්බා දැම්මුවා දැන් ඔන්නේ 140ටද කොහෙද කීරි සම්බා ගන්න දැන් ගොවිය මොකද කරන්නේ මහා කන්නේට කීරි සම්බා හෝ කාලේ එළියට එනවා මෙච්චර 300 කාණ්ඩ කීරි සම්බා ගන්න මිනිසුන්ගේ ආදායම වැඩි වුණාද? එහෙමත් නැත්නම් මෙතන මේ ගහන්න වෙන ගේම් එකක්ද? අද බලන්න මේ පැඩි මාකටිං බෝඩ් එක හරහා දිස්ත්‍රික් ලේකම්ල හරහා ගන්න මේ වී ගන්න වැඩපිළිවෙලට මොකද වෙලා තියෙන්නේ කියලා? දූෂණ වංචා නැවතිලා සිස්ටම් මුළු වැඩේම අඩපණ වෙලා තුන් දෙනෙක් මේ මාෆියාව කන්ට්‍රෝල් කරනවා ආණ්ඩුවට කොන්දක් නැහැ ආණ්ඩුවට කොච්චර කොන්දක් තිබ්බත් ඕක කරන්න වැඩපිළිවෙලක් ඕනේ ඒක තමයි අපි පටන් ගත්තේ ශක්ති ඒකට තමයි සම්පකාරයක් පටන් ගත්තේ කුඩා හා මධ්‍යම පරිමාණයේ සහල් මෝල් හිමියන්ගේ සමූපකාරය කියලා දිස්ත්‍රික් නාමයක මොකද කරේ ගෝඨාභය ආපු දවසේ නැවැත්තුවා ගෝඨාභය ආපු දවසේ නැවැත්තුවා තීරණය කරා පළවෙනි කැබිනට් එකේ නවත්තපිය මේක දඹුල්ලේ ප්‍රෝග්‍රෑම් එක නවත්තන්න දිස්ත්‍රික් අටක ක්‍රියාත්මක වෙන වීගොවියා සහ කුඩා මෝල් හිමියා ශක්තිමත් කරන්න පටන් ගත්ත සම්පකාර වැඩපිළිවෙල නවත්තන්න ඒකේ කෙහෙම යනවා තුන් දෙනෙක් එකතු වෙලා වීගොවියා සියලුම වීගොවිය පාලනය කරනවා හාල් මිල ඉහළට යනවා එතකොට අනිත් එක තමයි හාල් මෙ වී අක්කරේක හරි අපි අක්කරයක් වැවුවොත් කීරි සම්බ ගන්න පුළුවන් කිලෝ 1000යි හැබැයි නාඩු ගන්න පුළුවන් 1500යි හරි එතකොට මිනිසුන්ට කීරි සම්බ කවන්නද 325 ගානේ ආණ්ඩු උත්සාහ කරන්නේ එහෙමත් නැත්නම් සාධාන මිලකට මේ අවශ්‍ය සහන් ටික ජනතාවට ලබා දෙන්නද හරි එතකොට මම මේ පෙන්නගෙන යන්නේ මේ කලින් තිබිච්ච වැඩ පිළිවෙලම තමයි මේ ඉස්සරහට යන්නේ හරි මේක තමන්ට ඕනම විදියට පොහොට්ටුවේ සෙට් එක එකතු වෙලා රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයාට මට පෙන්නේ කියනවා මේක කරන්න අරක කරන්න ඊළඟ එක කරන්න මේක කරන්න දෙන්නේ නැහැ අරක කරන්න හරි ඉතින් ඔන්න ඔය මේ පසුබිම තමයි අද තියෙන්නේ මේක වෙනස් කරන්න අවශ්‍යයි මේ වෙනස් කිරීමට අවශ්‍ය වැඩපිළිවෙල කලයුත්තේ කුමක්ද කියන එක පිළිබඳව අපි දැන් සූදානම්ින් ඉන්නේ ජනතාවට
ඒ අවස්ථාව දැන් ඉලබෙනකොට ඉදිරිපත් කරන්න අපේ වැඩපිළිවෙල මොකක්ද කියලා අපි කල්නොත් කියලා තියෙනවා අපි බොරුවට කියන්න ලෑස්ති වෙන්නේ නැහැ ආපු ගමම IMF කීරලා කුණුවක් කීර දානවා ගොටා බෙකරේ එක IMF කේ ඇග්‍රීමෙන්ට් එක කීරලා කුණුවක් කීර දැම්මා කුණුවක් කීර දැම්මා හරි ඊට පස්සේ තිබෙන පල්ලහට වැටුණා හරි අපි ඒ වගේ කතා කියන්න සූදානම් නැහැ ඉදිරියට යන්න ජාතික මේ ජාත්‍යන්තර මූල අරමුදල අවශ්‍යතාවය අපි පිළිගන්නවා නමුත් ඒ කළ යුතු සියලු වෙනස්කම් අපේ රජයක් තුල ඒ කරනවා හරි ඉතින් ඒ නිසා අපි කැමති හෙට අපි කැමති නේ අපි බලාපොරොත්තු වෙනවා හෙට අපි IMF එක කට්ටිය හම්බුනහම මේ විස්තර දීර්ඝව කතා කරලා අපේ මතය ඔවුන්ට දැඩිව ඉදිරිපත් කරන්න. ප්‍රශ්න දිනවන නම් අහන්න. අදිරවා දැන් ජාත්‍යන්තර මූල්‍ය අරමුදල පහුගිය කාලේ අපිට කොන්දේසි මනෝලා තියෙනවා කියලා ඔබතුමන්ලා සඳහන් කරා. දැන් මේ කොන්දේසි ක්‍රියාත්මක වෙනවද? දැන් රජයේ මේ පැත්තින් ක්‍රියාත්මක වෙනවද? මොකද ඔබතුමා හිතන්නේ? මූලිකම ඔබ්ජෙක්ටිව් එක තමයි මේක රෙවෙනියු කන්සොලිඩේට් කරනවා මේක රෙවෙනියු පැත්තෙන් බලන්නේ ඒ කියන්නේ වියදම අඩු කරනවට වඩා ආදායම කොහොමද වැඩි කරගන්නේ කියලා. මොකද දැනට රජය විසින් දැරිය යුතු වියදම් දරන්න හැකියාවක් නැහැ. උදාහරණයක් හැටියට කිව්වොත් අපේ 1990 සුවසැරියේ මාසිකව රජය විසින් දෙන්න ඕන මුදල් ප්‍රමාණයවත් අපිට හරියට ලැබෙන්නේ නැහැ. ඔන්න කියන්න. හරි 42ක් වාහනේදී ජීවිත බේර ගන්න වැඩපිළිවෙල මේ ඊට වඩා මොකද්ද ඉමර්ජන්සි එකක් තියෙන්නේ මට කියන්න ඒකට වෙලාවට සල්ලි දෙන්න බැරි නම් හරි ඒ කියන්නේ මම මේ උත්සාහ කරන්නේ කියන්න රජයට වියදම් කළ යුතු තැන් බොහෝමයක් තියෙනවා ඒව කරගන්න බැරුව හැබැයි ලෝකේ අඩුම ආදායම දළ දේශ නිෂ්පාදනයට සාපේක්ෂව රට හැටියට ගෝඨාභය රාජපක්ෂ මේක ගෙනා හරි එතකොට ආදායම කොහොමද වැඩි කරගන්නේ අනිත් එක වියදම අඩු කරගන්නවා කියලා කියන කට්ටිය මේක පොඩි සුළු ප්‍රමාණයක් වෙන්න පුළුවන් ඒ වුණත් මොකද්ද මේකෙන් දෙන මෙසේජ් එක UN එකට ගිය කණ්ඩායම මෙච්චර ගොඩක් ගෙනියන්න ඕනේද බංකොලොත් වෙලා තියෙන රටක මෙච්චර අවස්ථාවක් තියෙනවද හරි එතකොට මිනිසුන්ට මොකද්ද පේන්නේ මොකද්ද මේකෙන් දෙන මෙසේජ් එක ඉතින් ඒ නිසා අඩු ගානේ ඕකේ කණ්ඩායම අඩු කරගත්තා නම් අපිට සුවසැරියට මේ මාසෙට සල්ලි ගන්න තිබ්බට රචනි සුවසැරියට සල්ලි ගන්න බෑ කියන එක මම මේ පරක්කු වෙනවා ෆයිට් කරන්න ඕනේ ඒක ටික ගන්න හැබැයි ඕන තරම් සල්ලි තියෙනවා මෙහෙම නාස්කර ඉතින් පොඩි ගානක් වෙන්න පුළුවන් නමුත් ඒකේ මෙසේජ් එක හරි එතකොට මේ ආදායම වැඩි කර ගැනීම පැත්තෙන් දැන් අපිට ආරංචි වෙන විදියට මේ සතුටුදායක තත්වයක් නැහැ. බදු ගැහැව්වට බදු ගෙවන්න පුළුවන් වෙන්න බෑ මිනිස්සුන්ට. හරි. ගෙවන්න පුළුවන්. පුළුවන් කට්ටිය රටක් දාලා ගිහිල්ලා. හරි. අනිත් එක තමයි උද්දමනය අඩු කර ගැනීම. ඒ උද්දමනය අඩු කර ගැනීමේදී මේක දෙපැත්තක් තියෙන එකක් තමයි මිනිසුන්ට වියදම් කරන්න හැකියාවක් නැහැ. මිනිසුන්ට වියදම් කරන්න හැකියාවක් නැත්තම් ඉල්ලුම අඩු වෙනවා. ඒක සමස්ත ඉල්ලුම අඩු වෙනවා. සමස්ත ඉල්ලුම අඩු වෙනකොට මිල ඉහළ නෙමෙයි පහළ යනවා. හරි. නැතුව මේ රට සාමාන්‍ය විදියට මේ දියුණු වෙනවා නම් ආර්ථික වර්ධනයක් තියෙනවා නම් එහෙම අවස්ථාවක උද්දමනය පල්ලහට එනවා නම් අන්න ඒක දැඩිව ඔවුන්ට
මේ ක්‍රෙඩිට් එක ගන්න පුළුවන් මේ සංකෝචනය වෙන ආර්ථිකය එක මේ උද්දමනේ අඩු වෙන හරි එතකොට ඉල්ලුමේ විශාල අඩු වීමක් තියෙනවා ඊළඟට සංචිත විදේශ සංචිත මේවා වැඩි කර ගන්න ඕනේ දැන් අපි දන්නවා සෑහෙන්න ඩොලර් ප්‍රමාණයක් වෙළඳ පොල්ට මහා බැංකුව සහ රජයේ බැංකුව විසින් මේ අතහැරලා තියෙනවා මොකද එහෙම කරලා තමයි මේක මේ 300 ගානකට 30 25කට 30කට අල්ලගෙන ඉන්නේ ඊළඟ එක තමයි IMF එකත් එක එකගතාවේ මේ ණය මේ ප්‍රතිසංස්කරණය කර ගැනීම ඒක පිළිබඳව මම දැන් කතා කරන්න අවශ්‍ය නැහැ අපි දන්නවා ඒක කරේ සම්පූර්ණ අසාධාරණ විදියට තනි ක්‍රම බර අර්ථසාධ කරමුදුවට දැන් අපි දැඩිව එකට සටන් කරා අපි ජනතාවට අත වශයෙන්ම පාර්ලිමේන්තුවේදී කිව්වා ඒ විවාදය අවසන් වෙනකොට මේ අසාධාරණය ඊළඟ අපේ ආණ්ඩුව විසින් වෙනස් කරනවා කියලා හරි ඒක නැවතත් අපි මෙතන කියනවා අපි ඒක හිතා IMF එකටත් කියනවා හරි මේ කරපු විදිය සම්පූර්ණ බර අහිංසක වැඩ කරන මිනිස්සු මත පටවපක වැඩි ඉතින් මේවා තමයි යම් යම් එකකට ඇතන්දි IMF එක කියන්නේ අපි කිව්වේ නෑ මේක ඒ කතාව ඇත්ත IMF එක කිව්වේ නෑ කොයි වෙලාවකදීවත් මේ සම්පූර්ණ දේශීය ණය ප්‍රතිව්‍යාහත කරගෙන මේ බර අර්ථසාධ කරන දාන කියලා ඒගොල්ලෝ කිව්වේ නෑ ඒගොල්ලෝ කිව්වේ අපිට පෙන්වන්න දේශීය හා ජාත්‍යන්තර ණය අඩු කරගන්න ඕගොල්ලෝගේ වැඩ පිළිවෙලක් තියෙනවා මේක නම් ඕගොල්ලෝගේ වැඩ පිළිලා ඒක ඕගොල්ලෝගේද අපේ දෙයක් නෙමෙයි තප්පරයක් කියන හැද හැබැයි තව වැදගත් දෙයක් වෙනවා ඉස්සරහට ඒ තමයි ඔන්න බැරිම තැන කතානායකවරයා අස්සම් කරලා මහා බැංකුවේ අලුත් පනතට දැන් මොකද වෙන්නේ මේක යම් කිසි සංක්‍රාන්තික කාලයක් තියෙනවා මහා බැංකුවට තවදුරටත් මුදල් අච්චු ගහන්න පුළුවන් දැන් අපිට ආරංචි වෙන විදියට මෙතන මත දෙකක් තියෙනවා එක මතයක් තමයි මොවුන් කියනවලු මේ අස්සම් කරපු දවසේ ඉඳලා ඉදිරියට තමයි කියලා මේ සංක්‍රාන්තික කාලේ ට්‍රාන්සිෂනල් පීරියඩ් එක පටන් ගන්න හැබැයි දෙවනි මතය තමයිලු නෑ නෑ ඒක එදා තීරණය කරපු දවසේ ඉඳන් තමයි සංක්‍රාන්තික කාලේ පටන් ගන්න. එතකොට මේ මත දෙක අතරේ මොන මතය ජයග්‍රහණය කරයිද කියලා මම දන්නේ නෑ. නමුත් අත වශයෙන්ම ඒ සංක්‍රාන්තික කාලේ දැන් ඉවර නම් අස්සම් කරයින් පස්සේ මුදල් අච්චු ගන්න මහා බැංකුවට බැරි නම් හෙටානේ දවෙනකොට විශාල ලෙස පොලි අනුපාතය ඉහළ යන්න ඉඩ තියෙනවා. හරි එහෙම වුණොත් ඒ කියන්නේ අපිට ඉදිරිපත් කරන භාණ්ඩාගාරය විසින් ඉදිරිපත් කරන භාණ්ඩාගාර බිල්පත් දඳුන් කරවලට ඉල්ලුමක් නැති වුණොත් හරි එහෙම වුණොත් මොකද වෙන්නේ පොලි අනුපාතය නැවතත් ඉහළ යන්න ඉඩ තියෙනවා. ඉතින් පොලි අනුපාතය නැවතත් ඉහළ ගියොත් එහෙම මේ සංකෝචනය වෙන ආර්ථිකය පිළිබඳව නැවතත් ගැටලු මතුවේ. ඉතින් මේක මම කියන්නේ නෑ ලේසි වැඩක් කියලා. සමහරු කියන උත්සාහ කරනවා මේ කිසි දෙයක් ඕනේ නෑ අපිට පුළුවන් මේක ගොඩ ගන්න කියලා. එහෙම බෑ. හරි මේක ඉතාමත්ම සූක්ෂමව මේ ආර්ථිකය කලවණා කරගෙන යන්න ඕනේ. එතකොට අපි බලමුකෝ දැන් හෙට හම්බ වෙලා කතා කරාම කොච්චර දුරට ඒගොල්ලෝ බලාපොරොත්තු වෙච්ච එකඟතාවයේ කණ්ඩායම් දෙකම ඉදිරියට අරගෙන යනවාද කියලා. ප්‍රතිපත්ති පොලි අඩු කරනකොට ඒ සමගම අපි කියනවා යීල්ඩ් කර්ව් එක කියලා ඒ yield curve එක සම්පූර්ණයෙන්ම පල්ලෙහාට එන්න ඕනේ. ඒ කියන්නේ මාස 3 ඩිපොසිටර් කෙනෙක්ට දෙන්න පොලිය කීයද? අවුරුද්දකට දෙන්න පොලිය කීයද? අවුරුද්දයකට ඩිපොසිටර් කෙනෙක්ට ලැබෙන පොලිය කීයද? ඒ වගේම ඊට පස්සේ ඒගොල්ලන්ගේ මාජින් එකක් තියෙනවා. ඒ මාජින් එකෙන් පස්සේ ණය ගත්ත කෙනා පොඩි සුළු ව්‍යාපාරිකයෙක් වෙන්න පුළුවන්, ලොකු ව්‍යාපාරිකයෙක් වෙන්න පුළුවන්. ඔහු හෝ ඇය විසින් ගෙවන පොලියත් ඒ විදිහට අඩු වෙන්න ඕනේ. හරි? එතකොට අපි කියන yield curve එකම පල්ලෙහාට එන්න ඕනේ. හැබැයි ඒක වෙලා නැති ප්‍රශ්න තමයි තියෙන්නේ. එතකොට මහ බැංකුවේ අධිපතිවරයා මම දැක්කා කියනවා මේක කරේ නැත්නම් මම මේ කොන්දේසි දානවා මෙන්න මේ පොලියට වඩා වැඩි පොලියක් අය කරන්න බෑ කියලා. ඒක එහෙම සිද්ධ වෙන බවක් නම් පේන්නේ නැහැ. නමුත් ඒ අතරවාරේ
බැංකු විසින් විශාල ලාභ උපයන බව නම් අපිට පේන්න තියෙනවා. දැන් මන්ත්‍රීතුමා දැන් මා කියපු කතාවට සම්බන්ධව මම අහන්නේ දැන් ණයක් ගත්තාම ණය පොඩි අඩු වෙන්නේ නැති කාරණා බැංකු වලින් මෙවසනකොට සමහර මූල්‍ය සමාගම් කියන්නේ නෑ අපේ තියෙන ෆික්ස් රේට් එක. අපේ උඩ පහළ යන ක්‍රමයක් නෑ. එතකොට මේ ලංකාවේ මේ ඉන්න කුඩාහා මධ්‍යම පරිමාණ මේ ව්‍යාපාරික සේරම අරන් තියෙන මේ ෆික්ස් රේට් නෑ මෙහෙමනේ ෆික්ස් රේට් එකද ෆ්ලෝටින් රේට් එකද ගන්න කියන එක බැංකුවේ බැංකුවේ ණය ගන්නකොට එකඟ විය යුතු කාරණාවක්. සමහර ලාට ඒකවල ෆික්ස් රේට් එකක් තියෙනවා. අපි හිතමු 15ට ෆික්ස් රේට් එකක් තිබ්බා කියලා. හැබැයි ෆ්ලෝටින් රේට් එකක් තියෙනවා. ප්‍රයිම් රේට් එකට තුනක් එකතු කරලා හරි ට්‍රෙෂරි බිල් රේට් එකට දෙකක් එකතු කරලා හරි මොහක් හරි. එතකොට ප්‍රයිම් රේට් එක හරි මේ ට්‍රෙෂරි බිල් රේට් එක ඉහළ පහළ යනකොට අර පුද්ගලයාගේ පොලියත් ඉහළ පහළ යනවා. හරි එතකොට ඒක ක්‍රම දෙකක්. එතකොට පුද්ගලයේ පොලිය ඉහළ තියෙන අවස්ථාවක 125ට 28ට ගියා වෙලාවේ ෆික්ස් රේට් එකකට ගියා නම් දැන් ෆ්ලෝටින් රේට් එක 112ට අඩු වෙලා නම් බැංකුව කියනවා නම් ඔබ ෆික්ස් රේට් එකට අසම් කරේ නිසා මට ෆ්ලෝටින් රේට් එකට මේක චේන්ජ් කරන්න බෑ කියලා මම හිතන්නේ. එහෙමනම් ඒක සාකච්ඡා කරන්න සිද්ධ වෙනවා බැංකුවත් සමග. මන් දන්නේ නඩු මාර්ගෙන් යන්න පුළුවන්ද කියලා. මේ ඔක්කොම ෆයින් ප්‍රින්ට් එකක් තියෙනවා. ඒක අසං කළානේ ණය ගන්නෙ. හරි ණය ගන්නෙ ලොකු කොළ කැල්ලක් අසං කරනවා. එක එක කොළයක් නෙමෙයි කොළ 10 15ක් අසං කරනවානේ. ඔව් කවුරු මුලකම කියවන්නෙත් නෑනේ. ඊට පස්සේ සීල් ගහලානේ ණය ගන්න. එතකොට ඒ කට්ටියට පුළුවන් ඒක මේ මේ ඉදිරිපත් කරන්න. එහෙම නැත්නම් ඒවා ආබිට්‍රේෂන් වලට යන්න ඕනේ, සාකච්ඡා කරන්න ඕනේ. ක්‍රමසා විදි තියෙනවා. මෙහෙම අසාධාරණ ලෙස කාට හරි ඉහළ පොලියකට ෆික්ස් රේට් එකක් තියෙනවා නම් ෆ්ලෝටින් රේට් එක බහ නම් මං හිතන්නේ සාකච්ඡා කරලා විසඳ ගන්න හැකියාවක් තියෙනවා. ඔබතුමා කියපු තවත් කාරණාවක් සම්බන්ධයෙන් අහන්නේ දැන් ජනාධිපතිවරයා පිළිබඳව ඔබතුමා අවසන්නේ එතුමා ඒකාධිපති ක්‍රමයකට මේ පණක් කියන යනවා කියලා. දැන් වර්තමාන ජනාධිපතිතුමා තේරීමක් වී තියෙන ආකාරයත් එක්ක එතුමාට අනපන ඉදිරිපත් කරන්න බැරිද නැතිනම් මේ එක පාර්ටිනියන්තුව වගේද කරන්න ඕනේ කොහොමද ඒ අනපන නිකුත් කරන්නේ? किसीम जनाधिपतिवरेट कवदाकत नीति हदन बे नीति हदन एक्कमतन तमाय नीति संपादक पार्लिमेंट अरे एतोर पार्लिमेंट विताराय नीति हदन ए कट्टेट नीति इदिरिपत करन्न पुलुवन केटुम्पत इदिरिपत करन्न पुलुवन एव्वा पार्लिमेंट वे वाद विवाद करला ईट कलिन श्रेष्ठ अधिकरणयट यनवा नन गिहिल्ला एक व्यवस्थावट अनुकूलद नैद्द कियला बलला चंदवलिन तमाय नीति पनव ඉතින් අපි මේ නීතිය මේ ඒකාධිපති නීතිය මේ ජනාධිපතිවරයා විසින් තනි මේ තමන්ගේ මතයට පත් කරන්න යන මේ සත්‍ය අසත්‍ය හොයා බලන කොමිසම ගේන්න එපා කියලා අපි කියන්නේ. හරි ඒක ගේන්න එපා. හරි දැන් මේක පාර්ලිමේන්තුවේ මේ සභාගත කරලා पार्लिमेंट क्रियावली पटंग එතකොට මේ සත්‍ය හොයා ගැනීම සම්බන්ධයෙන් ආණ්ඩු පක්ෂයේ කට්ටියට මේ තියෙන මතයයි විපක්ෂයේ කට්ටියට තියෙන මතයයි වෙනස්. මේ රටේ බොහෝ දෙනා ඉන්නේ විපක්ෂයේ මතේ. ඒ තමයි මේ සත්‍ය ඇත්ත වශයෙන්ම හොයා ගන්න ඕනේ කියන්නේ. හරි. ඒ නිසා අපි ඉදිරිපත් කරලා තියෙන යෝජනාව තමයි ජාත්‍යන්තරයට පිළිගන්න පුළුවන් වෙන මේ ලෝකයේ සියලුම දෙනාට පිළිගන්න වෙන. මොකද මේ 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 ප්‍රහාරයෙන් ලෝකේ රටවල් 15ක විතර පුද්ගලයෝ මේ ගිහිලා තියෙනවා. හරි. එහෙම සාධාරණ පරීක්ෂණයක් විය යුතුයි කියන එක තමයි අපි කියන්නේ. හරි. එතකොට එතෙන්දී නොයෙකුත් කට්ටිය උත්සාහ කරනවා කියන්න මේ විපක්ෂයේ කට්ටිය රණවිරුවන්ට මඩ ගහන්න උත්සාහ කරනවා කියලා. එහෙම කිසිම දෙයක් නැහැ. මම සරත් ෆොන්සේකා මෛතුමාගේ අල්ලම පුටුවේ තමයි මේ අවුරුදු ගානක් තිස්සේ මේ පාර්ලිමේන්තුවේ ඉන්නේ. ඔහු මට පුද්ගලිකවත් ගොඩක් දේවල් කියලා තියෙනවා.
එතකොට රණවිරුවෝ ගැන කතා කරනවා නම් සරත් ෆොන්සේකා මහත්මයා මේ සමග කරන සාකච්ඡාවලදී මට වැටහිලා තියෙනවා මම කිසි දවසක හමුදාවේ හිටියේ නැති වුණාද මේකේ ඉන්ටර්නලි කොහොමද මේක වෙන්නේ කොච්චර කොච්චර මේ මේ දාස් ගානගේ ජීවිත නැති වෙලා දාස් ගානකගේ මේ මේ ජීවිත වලට පවුල් වලට ඉදිරියේදී අවසනාවන්ත තත්ත්වයක් උදා වෙලා හරි ආබාධිත වෙලා මහ අමාරුවෙන් ජයග්‍රහණය කරපු යුද්ධයක් ගැන මේ කතා කරන්නේ. ඒතකොට එතන ඒවා කරපු මේ යුද හමුදා සහ ත්‍රිවිධ හමුදා ඒ රණවිරුවන්ට අපහාස කරන්න කිසිම හේතුවක් අපිට නැහැ. හරි. නමුත් මෙතන යම් යම් කාරණා පිළිබඳව ප්‍රශ්න මතුවලා තියෙනවා. යම් යම් පුද්ගලයන් සම්බන්ධයෙන් ප්‍රශ්න මතුවලා තියෙනවා. ඒ සම්බන්ධයෙන් සොයා බැලීම අර ජීවිත 263ක් නැති වෙච්ච පෞල්වල පුද්ගලයන්ටත් ආබාධිත 500කගේ පෞල්වල පුද්ගලයන්ටත් දැඩි අවස්ථාවක් තියෙනවා. කොහොමනම් මේව කතා කරගෙන යනකොට අපි දැක්කේ මේ දෙකේනගේ වෙඩි ගලව ගන්න උත්සාහ කරනවා වගේනේ. අයහා මෙයාට චෝදනා කරනවා, මෙයා අයහාට චෝදනා කරනවා. අපි දැක්කා ඉතබු ඔබතුමන්ලගේ යහපාලන ජනාධිපතිතුමන් කියනවා සරත් ෆොන්සේකාට ෆීල් මාෂල් තනතුර දුන්නේ මම පුළුවන් නම් ඔබතුම ඔය අදුව ගලවලා දාන්න යන්න කියලා. ඔබතුමාගේ අල්ලපු කුටුවේ කියලා මතක් වුණා. ඒ වෙලාවේ මම කොමිටියේ එක හිටියේ එහෙම නැති වුණා නම් මම ඒ වෙලාවේ මමත් මගේ අදහස් ප්‍රකාශ කරනවා. අත වශයෙන්ම ෆීල් මාෂල් සරත් ෆොන්සේකා මේතුමාගේ බඩවැල් අතින් අරන් ගියා කියන කතාව කිසිසේත්ම මේ කලින් සුදයක් නෙමෙයි. එවැනි දේවල් කිය යුතු නැහැ. අනිත් එක කිව්වේ හිටමු ජනාධිපතිවරයා. මම ඒක කිසිසේත්ම පිළිගන්නේ නැහැ. හමුදා සෙබෙල්ලු යුද්ධයේදී ඝාතනය වෙනකොට බෝම්බ වලට අහු වෙනකොට බඩවැල් විතරක් නෙමෙයි සමහර වෙලාවට කෑලි නෑ. ඒක මේ hina වෙන්න දෙයක් නෙමෙයි. හරි, ඒක hina වෙන්න දෙයක් නෙමෙයි. ඉතින් එවැනි කතා මං හිතන්නේ කීමෙන් වැළකී සිටිය යුතුයි. අනිත් එක මං හිතන්නේ මින් ඉදිරියටත් මම හිතන්නේ නීතියක් හරි ගේන්න ඕනේ ජනාධිපති උනායින් පස්සේ ගෙදර ගිහිල්ලා ඉන්න. මොකද්ද මේ? මහින්ද රාජපක්ෂ මහත්තයා, මෛත්‍රීපාල සිරිසේන මහත්තයා ජනාධිපති කියන්නේ මේ රටේ ප්‍රධානම ජනාධිපති උනායින් පස්සේ තව මොනවට දායෙන්නේ මේ පාර්ලිමේන්තුවේ? බලන්න කොච්චර මේ. ඒක ඩිස්ග්‍රේස් එකක්ද? අපි කැමති නැහැ ජනාධිපතිවරයෙක්ට දොස් කියන්නවා හිනා වෙන්න. ඇයි මේ තත්ත්වයට පත් වෙලාද? මදිද ජනාධිපති උනායින් පස්සේ ආයෙ මොනවටද මේක අස්සේ එන්නේ? දැන් ඒතකොට හිටපු ජනාධිපති නෙමේ වර්තමාන පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා එතුමා ඉන්නේ නේද? ඔය එක තමයි කියන්නේ. ඒක තමයි කියන්නේ. දැන් මාස් ප්‍රහාරය සම්බන්ධයෙන් ඩිසෝ හවුස් එකේ මාධ්‍ය හමුවේදී උන්වහන්සේලා කියන්නේ මේ මේකෙන් කිසිම දෙයක් සිද්ධ වෙන්නේ නැහැ. මේ මේක ඇවිල්ලා මේ දෙපැත්තෙන් මඩ ගහ ගන්න කරපු දෙයක් විතරයි. මේකෙන් වාස්තු ප්‍රහාරයේ බින්දි දෙයක් කිසිම දෙයක් සිද්ධ වෙන්නේ නැහැ කියලා උන් කලින්ම කිව්වා. නැති මේක පාර්ලිමේන්තුවෙන් කරන්න පුළුවන් දේ තමයි මේක විවාදයක් තිබුණේ. channel 4 එකේ තිබිච්ච වීඩියෝ එක සම්බන්ධයෙන් විවාදයක් තිබුණේ. මෙතන channel 4 එකට එහා ගිහිල්ලා මෙතන සාකච්ඡා උනේ මොකද්ද මේකේ සත්‍යය සොයාගත යුතුමයි කියන තැන කාර්නල් උන්වංශ තියෙන එතන තමයි. හරි, අපි ඔක්කොම ඉන්නේ එතන. ඉතින් මේ කියන්නේ යට ගිහිල්ලා තියලා දේ මේ channel 4ද උඩ දාලා දෙනවා? නෑ, යට ගිහිල්ලා නෑ. කවුද කියන්නේ යට ගිහිල්ලා කියලා? දැන් පහුගේ කාලේ මොකද සාකච්ඡා කරුනේ නෑනේ. මේක නිකම් පොඩි පොඩි පරීක්ෂණ පොඩි පොඩි ඔය දේ ප්‍රෙස් එකක් කියලා දී කියනවා. राजपक्ष जनाधि जनता लोकट सहिम पुलवा निश्चित तनक තියා කවුරුත් කතෝලික ජනතාව මේ කියලා තියෙන දේවල් විශ්වාස කරන්නේ නැහැනේ. හරි, එතකොට ඒකට ඒක පවතින රජයේ වගකීමක් නෙමෙයි කරන්න. යහපාලන
अप्रैल मासे बोंब विपरुणा ईट दवा सतर पास गोटाबे राजपक्ष जनाधिपति वेला जाति का आरक्षा लबादेन्ना हटनम चंदेदून हरि ईट पास गालपेन्न हरि ईट पास विलातीपूर्ण मेक मे औे हरि औे मे अभी समग्र जन बल वेगे नायक सदी प्रेमदास मैथुमा अभी स्थावर प्रकाश करती है।